Good afternoon අයබෝවන්. ඉතින් මම දැන් හිතාගත්තා අයින් හම්රාන් එකේ නම. අපි ගිහින් බලමු. ඉතින් අපි පහු කරමින් යන්නේ මාමුරා රවුන්ඩ් බවුට් එක. ඉතින් පළවෙනි රවුන්ඩ් බවුට් එක අපි යන්න ඕනේ වම් පැත්තට. ගිහලා පළවෙනි එක්සිට් එකෙන් යන්න ඕනේ දකුණු පැත්තට. මට පේන මේ කඳවුර ඉන්න ඔටුව උන් වැඩියෙන් කන වැඩියෙන් එකතු වෙලා ඉන්න ඔක්කොම මම ඇවිල්ලා ඉන්නේ මේ අයින් හම්රාන් වල තියෙන මේ ලස්සන view point එකට. උඩින් මේක එන්නේ එක වතුර පාරක් විදියට නිකන් නැලක් වගේ ඇවිල්ලා මෙතෙන් තමයි වැටෙන්නේ. ඉතින් අර පෙන්න වගේ මිනිස්සු ගොඩක් මෙහෙ එනවා මේ මෙතෙන්ට ඇවිල්ලා මේ වතුර පාර බලන ගාම මේ ඇක්ටිවිටිස් වල ගයිස් මම මේ අයින් හම්රාන් මේ අන්තිම කෙළවරටම ඇවිල්ලා තියෙන්නේ. මේ ඔයාලට පේන හුඹස් ගොඩාක් තියෙනවා. මේවා හදන්නේ කවුද කියලා දන්නේ නැහැ. මම මේ හුඹක් පෙන්වන්න try කරේ. පේනවාද මේ තියෙන්නේ ඔටුන්ගේ වසුරු. ඔයාලට පේනවාද මේ ගස් උඩ තියෙනවා මේ කුරුළු කූඩු. මෙතන හොඳ කැම්පින් සයිට් එකක් වගේ පේන තැනක්. ඉතින් මගේ කතාචාර්ය මගේ මාතලි මේ කාපාක් එකට එහායෙන් තියෙන පොඩි ගහක් පොඩි ගහන එක ලොකු ගහක් ඒ ළඟට එද්දි වගේ හරිම ඝනකම තියෙන ගහක් මේ ගස් වලක ගොඩක් වහින්න ඕනේ මේ පාරාන්තරයේ තිස්සේ මේකේ කොළ එන්නේ. Good afternoon everyone, welcome back to my channel Darshana Vlog. අද සැප්තැම්බර් මාසයේ මම විශේෂ ගමනක් යන්න හිතාගත්තා. මේක මේ සලාල ඔමාන වල තියෙන අවසාන මාසය මොන්සූන් සීසන් එකේ. මෙහෙ වචනෙන් කියන ඛරීෆ් සලාල. ඛරීෆ් කියන්නේ වැස්ස කියන එකට. ජූනි ජූලි අගෝස්තු සැප්තැම්බර් මේ මාසවල තියෙන්නේ මේ වැස්ස මොන්සූන් සීසන් එක. ඒකේ අන්තිම මාසය. මේ පාර පොඩ්ඩක් මේ සීසන් එක ටිකක් දික් වුණා. මොකද වැස්ස එන පටන් ගත්තේ අගෝස්තු මැදේ ඉඳලා. ඒක නිසා මෙහෙ මුකුත් ඇක්ටිවිටීස් තිබුණේ නැහැ. ඒ කියන්නේ ස්ප්‍රින්ග්ස් හරි වොටර්ෆෝල්ස් හරි ගොඩක් තිබුණේ ඩ්‍රයි වෙලා වැස්ස මදි හින්දා. ඒත්ම සැප්තැම්බර් තමයි මම හිතන්නේ මේ අවුරුදු මම හිටපු අවුරුදු 14ටම තිබුණ වෙනස්ම මේ ඛරීෆ් එකක්. මොකද වැස්ස ආවේ පහු වෙලා. දැන් ඉතින් මේක ෆයිනස්ම කියන්නේ පීක්ම ටයිම් එක ලස්සනම කාලය කියලා හිතා ගන්න පුළුවන්. වැස්ස සහ මේ තියෙන කොළපාට ග්‍රීනරි ඉෆෙක්ට් එක තියෙන හොඳම කාලේ දැන් මේ ඉතින් ස්ප්‍රින්ග් එකක් අයින් හම්රාන් එකේ නම. සලාලේ ඉඳන් විනාඩි 40ක විතර දුරක් තියෙන්නේ. තාක පැත්තට යන්න ඕනේ. තාක පැත්තට ගියාම තියෙන පළවෙනි දෙවෙනි රවුන්ඩ් බවුට් එක මාමුරා රවුන්ඩ් බවුට් එකෙන් පස්සේ තියෙන දෙවෙනි රවුන්ඩ් බවුට් එක එතනින් වමට හැරලා යන තියෙන්නේ. අපි ගිහින් බලමු. පාර හරිම ලස්සනයි. එතන තියෙන සරවුන්ඩින් ඒ තියෙන සීනරිස් හරිම ලස්සනයි. ඒ ටික බලන්න යමු. එහෙනම් යමු. ඉතින් අපි පහු කරමින් යන්නේ මාමුරා රවුන්ඩ් බවුට් එක. මෙතනින් කෙලින්ම යන්න ඕනේ තාක පැත්තට. ඒ තාක පැත්තට යනකොට තමයි දියැල තියෙන්නේ. මේ ඉතින් අපි හැමදාම පහු කරගෙන යන මාමුරා රවුන්ඩ් බවුට් එක අර මං වීඩියෝ එක කරලා තියෙන මේ රවුන්ඩ් බවුට් එක ඇතුලේ වෙන වීඩියෝ එකක්. මේ හරිම ලස්සන රවුන්ඩ් බවුට් එකක්. ඒක පහු කරගෙන යනවා තාක පැත්තට. යනකොට තමයි මේක තියෙන්නේ. අපි ඉස්සරහට යමුද මේ තාක පැත්තට යනකොට අතරමඟ තමයි කරලා තියෙන්නේ දියැලට. තව දෙයක් මේ ස්පෙෂලි මට පෙන්නන්න ඕනේ මේ මාස දෙක ඇතුළත මේ ප්‍රදේශයම මේ කොළපාට වෙනවා. තනිකර මට පේනවා මේ ඈත මේ පේන්නේ ඔටුව අනිකර තියෙන ඔටුව මේ කාල් විතරක් මේ කඳුලේ ඉන්න ඔටුව ඔක්කොම එනවා මේ ග්‍රවුන්ඩ් ලෙවල් එකට සී ලෙවල් එකට. මොකද කඳුවල සීතල වැඩි වැස්ස නිසා සහ එකට කැම ගන්න අමාරු නිසා මේකට එනවා. පේනනේද කොළපාටදී මාස 3ක් විතර තියෙන తాවකාලික කොළපාටක් කියවට හරිම ලස්සනයි. මේ ඇහැට පුදුම විදිහට ප්‍රිය උපදවනවා.
පළවෙනි රවුන්ඩ් බවුට් එක අපි යන්න ඕනේ වම් පැත්තට. ගිහලා පළවෙනි එක්සිට් එකේ යන්න ඕනේ දකුණු පැත්තට. ඒක තමයි තියෙන අයින් හම්රා. රවුන්ඩ් බවුට් එක පහළ දැන් අපි මේ යන්නේ මේ හම්රාන් අයින් හම්රාන් වලට යන පාර දිගේ. මේක හරිම ලස්සන පාරක්, කෙලින් යන පාරක්. ගිහිලා අන්තිමේදී හැරෙන්න තියෙන්නේ. එතනින් ඇතුළට විනාඩි 15ක විතර තමයි යන්න ඕනේ පාර දිගේ. මේ මම පාර පෙන්නන්නම් යනකොට කොච්චර ලස්සනද කියලා. දෙපැත්තේ කොළ පාට හරක් ඔට්ටුව දෙපැත්තේ තියෙනවා. ආර පේන යන පාර දෙපැත්ත කොහොමද කියලා මම කියූපදේ මේ තහවුරු වෙනවා. මේ අර අබේවල පට්ටි පොළ ඔහිය පැත්තෙන් යනකොට තියෙන ඉෆෙක්ට් එක, නැත්නම් රිවර්ස් ටර්න් පතන මැදින් යනකොට තියෙන ඉෆෙක්ට් එක. මේ කොහොමද මේ සලාලා ඔමාන් වල තියෙන සලාලා කියන තැන. හිතාගන්න බැරුව ඇති දකින්නට පිට කවුරුන් ඉඳලා මොකද ගල් කටක මෙහෙම තියනවද කියලා. ඒවට එහෙම තියෙනවා. සලාලා ඉඳන් එනකොට අපිට වැස්ස තිබුණේ නැහැ. මට දැන් මේ මෙහෙට යන්න වැස්ස තාම තියෙනවා. මොකද මේ කඳු වලට ළඟ හින්දා මේ වැස්ස තියෙනවා. ඒක හරියම බලන්න ලස්සනයි. මේ වැස්ස හරියට අපි මේ අර අබේවල පට්ටි පොළ පැත්තට යනවා වගේ හැඟීමක් තියෙන්නේ. මේ ටිකක් ඉස්සරහින් බලමු කොහොමද කියලා. අයින් හම්රාන් වලට යන පාරේ මේ මම වාහනේ නවත්තු ප්‍රදේශ ඉඳන් පොඩ්ඩක් වම් පැත්තට එන්න මම දැක්කා මේ මහා ලස්සන සීනරි එකක්. මේ කොළ පාට කඳුවල ඉන්න ඔටුව වොන්තර මේ දැකලා තියෙනවා. මට මේ කොළ පාට තියෙන කඳුවල ඔටුව දැක්කම මේක අමුතුම සීන් එකක්. සාමාන්‍යයෙන් මේ දවස්වල ඔටුව පල්ලෙහාට යන කඳු වලින් ෆාම් වලින් පල්ලම් බහින. මොකද මේ වැස්ස නිසා උන්ට දෙන්න බදින සීතලට මේ ඔටුව මෙහෙ දකින්න තියෙන දුර්ලභ එකක් තමයි ඔටුව මේ වගේ කොළ පාට කඳු වල ඉන්න එක සහ මේ මුහුදේ ඉන්න ඔටුව. මුහුද අයිනේ බීච් එකේ. මම කලින් වීඩියෝ වල එකක් මම පෙන්නලා තියෙනවා මේ මුහුදේ ඉන්න ඔටුව. මුහුදු වෙල්ලේ පේනවා කට්ටියට. පැත්තින් තවත් ඔටුව ඉන්න ඔය ඔටුව බලාගන්න කෙනා ඉන්නේ පැත්තේ. අපේ අර එන්ඩේරෝ කියන්නේ ලංකාවේ මෙහෙත් තියෙන ඔටුව බලාගන්න අය. මේ ටිකක් හැබැයි මොඩර්න් මේ කට්ටිය. මොකද මේ එනේ වාහනවල එහෙම මේ වාහනේ නම් තමයි ඔටුව හැන්ඩල් කරන්නේ. මොකද එච්චර ඔටුව ප්‍රමාණයක් ඉන්න මට පේන මේ කඳුවල ඉන්න ඔටුව මේ තනින් තන කට්ටිය එක තැන වෙලා ඉන්න මේ
කට්ටිය කනකොටත් හරි විහිළුවක් වගේ එක පේන්නේ මේ දකින්නදී හරිම ෆනි මේ වීඩියෝ කරන හින්දා දන්නේ මේ උන් වැඩියෙන් කන වැඩියෙන් එකතු වෙලා ඉන්න ඔක්කොම මේ බලන්න ආසයි බලන්න ආවේ වතුර උනාට මේ මෙතන ටිකක් නැවතිලා හිතුනේ හින්දා මේ මෙතන ෆෑන් ඉන්නේ මේ ඔටෝ පවුලක් පවුල් දෙකක් වෙන්නේ නැති මේ එතන මම ස්පෙෂල් දෙයක් කරන්න දෙනවා මට පේන ඉතින් නම් අර වේරිච්ච පොල් තාම අපි අයින් හැමදාම වලට ඇතුල් වෙන්නේ නැහැ මේ ස්ප්‍රින්ග් එකකින් ඇවිල්ලා එන වතුරනේ තියෙන්නේ මේ කට්ටිය මේවා මේ මැනේජ් කරගන්න මොකද මේ වතුර හැමදාම තියෙන නැති හින්දා මේවා යූස් කරන ෆාම්ස් වලට ඒ කට්ටියගේ කල්ටිවේෂන් වලට මේ වතුර එකතු කරලා ඊළඟ මාස වලට යූස් කරන එක. මම මේ ඔටෝ ළඟ යනකොට හිතුන්නේ මොකද එක ඔටෝ ළඟ එක ඇක්ටිවිටීස් තියෙන සමහර අය එකට ඉඳන් කනවා සමහර ඉඳගෙන සමහර ගස් උඩ වාහනේ අතර නවත්තලා පොඩ්ඩක් උඩට ආවා. අර ඔටෝ වල්ලා ඊට පස්සේ මේ ස්ප්‍රින්ග් එක පැත්තට. එතනයි හම්රන්. මේක ලංකාවේ ඉන්න බලනායට නම් මේක සාමාන්‍ය දෙයක් වෙන්න පුළුවන් මේ මහා ලොකු දෙයක් නෙමෙයි මේක ඇත්තටම මේ ලංකාවේ අපේ එයාපෝට් එකේ ඉඳන් එළියට ගිහලා ඉඳන් නුවරට හෝ කඳු පැත්තවලට යනකොට තියෙන මේ පැතිවල යනකොට තියෙන මේ වතුර පාරවල් එමට මේ වගේ දේවල්. හැබැයි ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා මේ ගල්ෆ් කන්ට්‍රි එකක මෙහෙම දෙයක් පෙන්නනකොට කවුත් විශ්වාස කරන්නේ ඒක අපි ටැග් කරලා ඒක ටයිටල් කරලා දැම්මොත් මේ ගල්ෆ් කියලා මිසක් කවුත් හිතන්නේ අපි මේ කොහරි ඒෂියන් කන්ට්‍රි එකක් කියලා. මේ සාමාන්‍යයෙන් අවුරුද්ද පුරාම තියෙන වතුර පාරක්. ඒ කියන්නේ ගොඩක්ම මේ ජූනි ජූලි අගෝස්තු සැප්තැම්බර් වල තමයි මේකේ වතුර ගොඩක්ම තියෙන්නේ පිළිලා මෙච්චර. අනිත් කාලවල තියෙන වතුර පොඩ්ඩයි. මේ සරල තියෙන ස්ප්‍රින්ග්ස් වලින් ගොඩක්ම ඇක්ටිව් ස්ප්‍රින්ග් වලින් ස්ප්‍රින්ග් තුනක් තියෙනවා. අයින් සහල්නොත් අයින් රසත්. ඒ වගේම එකක් තමයි මේ අයින් හම්රන් කියන්නේ. මිනිස්සු ගොඩාක් එන තැන. මම ඇවිල්ලා ඉන්නේ මේ අයින් හම්රාන් වල තියෙන මේ ලස්සන view point එකට. ඒ කියන්නේ රියල්ලේ මේ most attractive තැනට. මේ වතුර ඇවිල්ලා මේ වැටෙන ලස්සනම තැනට ඇවිල්ලා තියෙන්නේ. අපම එතන හිතා ගන්න බෑ මේ මෙච්චර වතුර තෝගයක් කොහෙන් එනවද කියලා. මොකද
මං කිව්වත් වගේ මෙහි වැස්ස ඇත්තටම වතුර తాවකාලිකයි. වැස්සොත් දියඇලි සක්‍රිය වෙනවා නැත්තන් නැහැ. මේ ඒ මෙච්චර නිල් පාටට ලස්සන වතුර නවට හිතා ගන්න බෑ මම මේ ඉන්නේ කොහෙද කියලා. උඩින් මේක එන්නේ එක වතුර පාරක් විදියට නිකන් නැලක් වගේ ඇවිල්ලා මෙතෙන් තමයි වැටෙන්නේ. මේ සාමාන්‍යයෙන් වැස්ස ගොඩාක් આવත් ඔය පේන කැඩලා එන දියඇලි වගේ ඒවා ඔක්කොම එක තැනකට වැටෙනවා. ඒ කියන්නේ එක වතුර පොදියට වැටෙනවා. මේ පාර එච්චර වැස්සේ නැහැ. ඒ වුණාට ඒත් මේ දකින්න දේ ඒකත් ඇති කියලා හිතනවා මේ ලස්සන. නැත්තම් ඔය පේන දිගට වතුර වැටෙනවා අනිත් දවස්වල. ගලාන ආපු වතුර දැන් මෙහෙම මේ මට පේනවා මෙතන ආපු වතුර එක පාරක් වෙනවා දියැලක් වගේ වැටිලා අතනේ පොඩි මේ ඇලක් වගේ ගලාන යනවා හලාන ගිහිල්ලා මේ අපිට පේන ඉස්සරහින් ඔය මෝද පැත්තට යනවා ඒක වතුර බෙදිලා එහෙන් මෙහෙන් බෙදිලා හරියට කියන්නේ ස්ථිර තැනක් නැහැ වතුර වැටෙන විදිහ අනුව ඒවා වැටලා ගලාන ගිහලා ඉතින් ඔය මිනිස්සු ඒවා එකතු කරලා මම කලින් පෙන්නපු විදියට වතුර එකතු කරලා ඒ කට්ටිය ෆාම්ස් වලට දානවා මොකද මේ වතුර හැමදාම නැති හින්දා ඒවා එකතු කරනවා මොහොතට යන්න කලින් පුළුවන් ප්‍රයෝජන ගන්නවා මෙහෙන් එක වතුර පාරක් යන මෙහෙන් තව ටිකක් යන ඊළොම එකතු වෙලා ඒවා ෆාම්ස් වලට ඒ කට්ටිය බට වලින් පම්ප් කරලා මෙහෙන් අරගෙන ඒ කට්ටිය ෆාම්ස් වලට ගන්නවා ගොඩක් මේ ඔටෝන්ගේ කෑම වලට නැත්තම් අය පොල් වතු වලට කෙසෙල් වතු වලට ඒවට තමයි ගන්නෙ. ඒත් මේ කට්ටිය වතුර වගේ හරියටම මේ කට්ටිය මේ ප්‍රයෝජන ගන්න කට්ටියක් ඒවා දැනන කට්ටියක් පොඩි වැස්සාඩුව හින්දා අපිට වගේ රිසෝසස් නැහැ අවුරුදු පුරාම වතුර නැහැ ඒක නිසා. ඉතින් පෙන්න වගේ මිනිස්සු ගොඩක් මෙහෙ එනවා මේ මෙතෙන්ට ඇවිල්ලා මේ වතුර පාර බලන ගාම මේ ඇක්ටිවිටිස් වල එක්ක ලන්ච් එකක් හදාගෙන නැත්නම් ආෆ්ටර්නූන් කොෆි එකක් හෝ මෝර්නින් බ්‍රෙක්ෆාස්ට් එක ගන්න මිනිස්සු කෑම හදාගෙන කුටු ටිකක් අරගෙන පොඩි ටෙන්ට් එකකුත් අරගෙන ෆැමිලි එකත් එක්කන පැදුරක් වෙලාගෙන මේ වෙනසක් විඳින්න. අර හැමදාම ඩේලි රුටීන් එකක් යනවා. ඒ රුටීන් එකට ඇඩික්ට් වෙච්ච මිනිස්සු පොඩි වෙනසකට එනවා. ඉතින් ඇත්තට මේක කිව්වත් වගේ හරිම රිලැක්ස්. මේ වගේ තැනකට ඇවිල්ලා දවස ගත කරලා යනවා කියන්නේ කාලා බීලා පොඩ්ඩක් නිදාගෙන ඒක ඉතින් තව මාසයකට විතර ඇති දැනෙන නිදහස. Sulang hamayay tasate kina ay subadam arume naginay ritmayay lobe bihitena sulayamay lotale panamal sugam na yay patirena turulata matuyan bibidena palasak heluse penena nilvana yay bihidena අපටයි මේ මිහිතලේ මවවේ අපති විසාදරේ වතුර තියෙන බැස්ම අනුව තියෙන ෆ්ලෝ එක අනුව ඒ කට්ටිය මේ වතුර ගලන යනවා ටිකක් කෙලින් යනවා ටිකක් මෙහෙම යනවා කෙලින් යන වතුර ටික එක පොළොව අටට වගේ යන්නේ අර අතනේ ඊට තවතනේ මත වෙනවා මේ ගොඩක් ගුහාවල් ඔය කුහර වගේ තියෙනවා ගොඩක් මේ රටේ මේ මොකද ලයිම්ස්ටෝන් තියෙන එතකොට වගේ කුහරය දෙනවා ඉතින් කුහර අස්සෙන් යනවා ඉතින් වතුර මේ මිනිස් හිතේ මේ වගේ ඇවිල්ලා කට්ටිය සමහර කැම්පින් තියා ගන්න ඔය ඩේ එකට එනවා ඇවිල්ලා කෑම හදලා බාබිකියු දාගෙන මේ ඒක හරි රිලැක්ස් ඇක්ටිවිටි එකක් මොකද ගොඩක් ටවුන් වල ඉන්න අය ඉතින් ගොඩක් අය තියෙනවා බාබිකියු දාන්න එනවා එතකොට ෆැමිලි එකත් එක්ක ඉඳලා
නාන නම් මෙහි සුදුසු නැහැ එච්චර. මොකද මේ වතුර මේ කාලයක් තිස්සේ වතුර නෙවෙයි ලංකාවේ නම් අර නැචරල් ස්ප්‍රින්ග් වල අවුරුද්දම වතුර එන හින්දා ඒ වතුර රඳා පවතිනවා. ඒ කියන්නේ ඒ වගේ තියෙන පිරිසිදු බව වැඩි. මේවර එකපාරම එන හින්දා කඳු වලින් ඒ වගේ මඩ, එතකොට විස බීජ මේ ගොඩක් ඔටුව ඉන්නවා කඳු වල ෆාම් සරහා එන්නේ. එතකොට ඒ කට්ටියගේ ඔය ඔටුවන්ගේ තියෙන ඒ දේවල් මල මූත්‍ර අපද්‍රව්‍ය වත් එක්ක එන්නේ. එතකොට තියෙන අර පිරිසිදු භාවයේ හයිජීන් එක අඩුයි. ඒකෙන්ද ඉතින් රෙකමන්ඩබල් නැහැ. මිනිස්සු නානවා නැත්නම් නේ මට ඒක රෙකමන්ඩ් කරන්න බෑ. ගොඩක් ඇලර්ජිස් වෙන්න පුළුවන්, ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. අන්න ස්ප්‍රින්ග් එකේ පොඩ්ඩක් උඩහට යනවා මේ ඇවිදගෙන. මේ අර මම පෙන්නපු තැන තමයි ෆයිනස් මතන. ඒ කියන්නේ මිනිස්සු ගොඩක් එන්නේ බලන්න. අර වතුර වැටෙන තැන. මේ ටිකක් උඩහට ගියාම තියෙන්නේ ඒ වගේම තමයි වතුර ගලා යන පාර. මේ පොඩ්ඩක් නේචර් එක පෙන්නන ඉන්න මම පොඩ්ඩක් උඩහට යනවා. අපිට මේ හැමතැනම මේ අර වටකුළු වැල වගේ තියෙන මේ ගස් වලින් මේක නම දන්නේ නැහැ. මේ ගස් කොළන් ඔක්කොම එකකින් මේ වහගෙන ඉන්නේ. නැත්නම් බයි හරිම ලස්සනයි. අපිට මේ ලයිට් දාලා වගේ පාටට. ඉතින් මේ අපෝ වේදිලා යනවා මේ කාලේ වෙනවාම ඔක්කොම වේදිලා යනවා අපෝ ඊළඟ මොන්සූන් එක ආයේ ඉතින් ඇක්ටිව් වෙනවා. මේ තව දෙයක් මට මේ දැකපු දෙයක් මේ තැන් වල ඉන්ස්ටෝල් කරලා තියෙනවා මේගේ සෝලාර් පැනල්. මම මේ පොඩ්ඩක් බැලුවේ මොනවද සෝලාර් පැනල් කියලා. මේ පොඩ්ඩක් ඇතුළට ගිහින් තමයි දැක්කේ මේ ඇත්තටම මේකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ඇතුලේ. කාබන් ඩයොක්සයිඩ් සිලින්ඩර් එකක් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඒක මේ හැම වෙලේම රීචාර්ජ් වෙයි තියෙන්නේ. ඒකට එකක් යූස් කරන සෝලාර් පැනල් එකක්. මොකද මෙයා මේ අර ටූරිස්ට් ඇට්‍රැක්ෂන් කියන්නේ ටූරිසම් පැත්තෙන් මේ ගොඩක් මේ හයිලයිටඩ් මේ සයිට්ස් ඉඳලා මෙතන එකක් තියෙනවා. අපිට පේනවා තව ඈත මෙතන එකයි තැන් වල ඉන්ස්ටෝල් කරලා දෙනවා. මොකද හදිසියක් වුණොත් එහෙම පාවිච්චිට වගේ ඒවා තියලා තියෙන්නේ. මේ මිනිස්සු ගොඩක් හිතලා තියෙනවා සේෆ්ටි සිකියුරිටි පැත්තත්. මේ මියුනිසිපැලිටි එක මෙහි නගර සභාවෙන් තමයි ඒක මේ මේන්ටේන් කරන්නේ. do not touch stay away කියලා ගහලා තියෙනවා. මොකද මේක මේ සෝලාර් පැනල් එකක් තියෙනවා. ඒකෙන් මේ ඉලෙක්ට්‍රිසිටි එක ජෙනරේට් කරනවා. ඒකල මේක ඇතුලේ ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ නේ. ඒකල ඒක කන්වර්ට් කරනවා එතන. ඇතුලෙන් මේ වගේ දේවල් තියෙන උදාහරණයක් ගන්න. මේ මිනිස්සු හිතන පොඩි දෙයක් ගැනත් ගින්නක් හරි මොන හරි එකක් ආවොත් එහෙම මේකෙන් ආරක්ෂා වෙන්න. ඒක මේ වගේ දේවල් ඉතින් මේ රටේ ගොඩක් තියෙනවා. මේ පබ්ලික් සේෆ්ටි එක පැත්තෙන් හොඳටම මේ කන්සර්න් රටක්. ඒකයි මේ නැචරල් කෙසේවත් මේ ඩිසාස්ටර්ස් අඩු. ඒ කියන්නේ ඔය ගිනි ගැනීම එතකොට අනවශ්‍ය මේ අනතුරු ගොඩක් මෙහෙ මිනිමයිස් කරලා තියෙන්නේ මේ ගවර්න්මන්ට් එක පැත්තේ. මොකද ස්ටෑන්ඩඩ් පැත්තෙන් එතකොට සේෆ්ටි සිකියුරිටි පැත්තෙන් ගොඩාක් හිතන මේ රටවල්. මේ ඒක නිසා මේ අවුරුදු ගාණක් හිටපු කෙනෙක් හැටියට මේ වගේ දේවල් මම හරියට දැකලා තියෙනවා. මේ කන්දකට ගියත් මුහුදකට නාන්න ගියත් ඒ සයින් බෝඩ්ස් ඒ ප්‍රිකෝෂන්ස් ඔක්කොම අරන් තියෙනවා. ගයිස් මම මේ අයින් හම්රාන් මේ අන්තිම කෙළවරටම ඇවිල්ලා තියෙන්නේ. මේ පාර මෙතන ඉවර වෙනවා. මෙතන තියෙන පොඩි අඩි පාරක්. මේ මෙතන වලට පේන ඇටි ටිකක් ගොම්මන තියෙන තැනක්. මේ සාමාන්‍යයෙන් මිනිස්සු එන්නේ මීටර ටිකක් පල්ලෙහාට අර දියයිලා තියෙන හරියට. මම මේ ටිකක් උඩට ආවා. මේ වතුර පාර පටන් ගන්න තැන වань ඒවට එතන පටන් ගන්න තැනක් නැහැ. කන්දෙන් ගලානේ වතුර තියෙන්නේ. මේ කඳු පාම වලට මම ඇවිල්ලා ඉන්නේ.
මේ ගස්සට හාර පේනදී කොච්චර ගොම්මනද කියලා මේ වෙලාවත් එක්ක බලුවම දැන් 6ට කිට්ටුයි. පල්ලෙහා තිබ්බට මෙතන ලෑන්ඩ්ස්කේප් එක වෙනස්. මේ ගල් තල අතරින් එන්නේ වතුර පේනනේ. මේ කියන්නේ කන්දෙන් ඇවිල්ලා මේ කඳු පාවන ඊට පස්සේ තමයි ගලාන ගිහලා අර දියැල හැදෙන්නේ පේනවා. මේ උඩ වියන තනිකර කොළ පාටින් තියෙන වියන යට තියෙන ගල් තලාවේ වතුර. මම ඉක්මනට පෙන්නලා යන්න. මෙතන මේ වාට පේන හුඹස් ගොඩාක් තියෙනවා. අර අපි අයින් ජාසිස් කලින් වීඩියෝ එකේ මම පෙන්නවා වගේ තියෙන හුඹස් ගොඩක්. මේ හුඹස් හරිම ලොකුයි මේ. මොකද මෙහි අර ඇරබියන් කෝබ්‍රා මේ බ්ලැක් කෝබ්‍රා ගොඩක් ඉන්න තැනක් මේ සලාලා කියන්නේ. මේ මම ඉතින් උඩට මාව පෙන්වන්න ඕන හින්දා මේක හරිම කොමන් මේ මාස දෙක තුන ඇතුළත උඩ මේ කොළපාට මේ ගස් වේනක් තියෙනවා. යට තියෙන තනිකර ගල් තලා මේ කළු ගල් තලාව වතුර තියෙන තැන් වල වතුර ගලා යනවා අස්සෙන්. මම ආපහු පල්ලෙහාට යනවා. මොකද මෙතන එහා තියෙන අඩිපාරක් කියන්නේ එතන එහා ඔය ගොඩක් මේ ඔට්ටු අරන් යන මිනිස්සු උඩහට යන මිනිස්සු ඒ පාරවල් වලට යන කට්ටිය තමයි යන්නේ. මේ හරි එහෙනම් මෙතන ඉඳන් පල්ලෙහාදී හම්බෙමු. යන අතරම ඔයාලට මේ පේන ඇති මේ තියෙන්නේ ඔට්ටුන්ගේ වසුරු කියන ඒවා අහලා තියෙනවනේ. අන්න ඒවා තියෙන්නේ මේ තැනින් තැන ඔට්ටුව සහ මේ බූරුවෝ ඉන්න ගොඩක්. බූරුවෝ කියන්නේ අපේ ලංකාවේ වගේ බූරුවෝ නෙවෙයි. මේ ඇත්තම බූරුවෝ ඉන්නවා. මේ මම අර කිව්වේ කලින් හුඹහක් තියනවා කියලා හුඹස් මේ තියෙන ඒ වගේ එක හුඹහක්. මේ හුඹස් හදන්නේ වේයෝද කියලා මම දන්නේ නැහැ. මොකද ලංකාවේ හුඹස් හදන්නේ වේයෝ නයි කියන්නේ පරපෝෂිතව එල්ලා වේයෝ හදන හුඹස් වල ගිහිල්ලා ලගිනවා. මේවා හදන්නේ කවුද කියලා දන්නේ නැහැ. මම මේ හුඹහක් පෙන්වන්න try කරේ. අර අයින්ගාසි වීඩියෝ එකේ දකින්න නැති ඒ වගේ හුඹස් මාර ගොඩක් තියෙන ඒ පාරේ. මේ සාමාන්‍යයෙන් මේ මේක කියන 6න් පස්සේ සන්සෙට් එකෙන් පස්සේ වැඩි මේ හුඹස් මෙයාගේ තැන් වලට යන්න පස්සේ ඒක තමයි සබ්ස් එඩිට් එන්නේ. මේ අපි ඒ ඩාට ආවට මොකද ඒ කට්ටියගේ රයිට් ඒ කට්ටියගේ අයිතිය තමයි මේ එලිපහල ඒ කට්ටියගේ කෑම ගොදුරු හොයාගෙන යන එක. මේ අපි දැන් එතන අයින් වෙලා නේ කොහොමද මම මේ පල්ලෙහාට බහගෙන යනවා. මේ අලපාර දිගේම යන්නේ. මම පල්ලෙහා උඩට ආපු තැනින් මම ආයේ පල්ලෙහාට යන්නේ. පල්ලෙහාදී හම්බෙමු එනවා. ඔයාලට මතකයි මම මුලින් ආයේ මේ එහා පැත්තේ පේන පාර දෙක උතන් තමයි ස්ප්‍රින්ග් එක ගලාගෙන යන්නේ පල්ලෙහාට. මේ පේන ස්ප්‍රින්ග් එක දිගේ. එතකොට මේ තනින් තන ඔයාලට පේන මේ පාරවල්. මොකද මේ වාහන ආපු පාරවල්. මේ වාහන වල එන්නත් පුළුවන් ගොඩක්ම මේ ඕෆ් රෝඩ් 4 wheel වාහනයක වගේ එන්න පුළුවන්. හැබැයි ඒ තැන් වල වලවල්. මේ පාර ඔහොම ගිහලා කොනටම ගියා හැකි. මේ වාහන වල එන අයත් ඇති සමායට මම හිතන්නේ ගොඩම මෙහි ඔය ඔටුව බලාගෙන මිනිස්සු එන්නේ. ඔටුව එහෙම ගියාම මේ කට්ටිය කන්ට්‍රෝල් කරන අපි දැන් ඔය ලංකාවේ එන්නේරු හරක් බලන එන්නේ පයින්නේ මෙහි එන්නේ වාහන වල. ටිකක් මොඩර්න් වෙච්ච කට්ටියක් එන්නේ මෙහි. ගොඩම හේතුව මේ ඔටුව ඉතින් කඳුවල යන ඒ කට්ටිය කන්ට්‍රෝල් කරන්න අමාරුයි. හරක් වගේ නෙවෙයි. මේ 100 200 ඉන්න ඔටුව. ඉතින් තැනකින් ඉඳන් තවත් තැනකට යන්න මේ ටිකක් අමාරුයි. අනිත් එක කට්ටිය ඔටුව ඒ විදිහට හැඩ ගැහිලා තියෙන්නේ. මේ කට්ටිය වාහනේ ඉඳන් වාහනේ එලවන ගමම ලොකු ලීයක් මේ මොකක්ද ඒකට කියන්නේ වේවැලක් වගේ එකක් තියෙන ඔටුවන්ට තට්ටු කරගෙන ඒතකොට ඔටුව ඔක්කොම එකතු වෙලා යනවා. උන් එච්චර ඩිසිප්ලින් ඒ විදිහට හැදිලා තියෙනවා. ඉතින් මේ වගේ පාරවල් තියෙන ඒ වගේ ආපුව එන්නේ නැති මේ සමහර අය ඉතින් මේ වැස්ස මඩේ ඉතින් අර ඔෆ් රෝඩ් වාහන තිබ්බම ඒවා try කරන්නත් වෙනවා පොඩ්ඩක් ඇඩ්වෙන්චරස් ගතියක් මේ එක්ස්පීරියන්ස් එක ගන්න ඕන හින්දා මම දැන් ආවේ අර අයිනේ දෙකේ දැන් මම මේ මැදින් යනවා ඉක්මනට පල්ලෙහාට යන්න ඕන හින්දා මේ තව කිලෝමීටර් භාගයක් විතර යන්න ඕනේ පල්ලෙහාට වාහනේට යන්න. මේ වෙලාව 6:00 වගේ ඇති කළු වැටෙන්න කලින්. මම ඔයාලට මේ තව දෙයක් පෙන්වන්න මේ දැකපු දෙයක් මේක කොමන්ලි පේන දෙයක් මේ මාස දෙක තුනේදී මේ ගස් සමහර ගස් තියෙනවා වේලිච්ච ගස් මේ පේන්නේ ගස්වල වේලිච්ච ගස් සමහර වගේ කොළ එන සමහර වගේ කොළ එන කල් යන. ඔයාලට පේනද මේ ගස් උඩ තියෙනවා මේ කුරුළු කුඩු හැම ගහකම මේක හරි මේ පොදු දෙයක් අර කහපාට මල් අර වැටකුළු වැල් වගේ තියෙන ගස්වල තියෙන මල් වලට අමතරව මේ වගේ තියෙනවා මේ එල්ලෙන කුඩු මේ අර ගේ කුරුල්ලෝ කියන જાතියද මම දන්නේ මේකේ ඉන්නේ මොන කුරුල්ලෝද කියලා. මට ඒ විදිහටම තමයි ඒවා හදලා තියෙන එල්ලෙන විදිහ. මම හිතන්නේ ගේ කුරුල්ලෝ එන්නේ නැති මොකද
මේ ඒ විදිහට හදන වෙන කුරුල්ලෝ නැති ඉන්න විදිහක් නැහැනේ. මේ හැම ගහකම වාට පේන මේ ගහ ඒතර ඈතින් පේන ගස් ඔක්කොම ඔය මේ හැම ගහකම ඔය කෑ ගහන කුරුල්ලෝ ඉන්නේ මේ කූඩු වල. ඔය කෝබ්‍රාස්ලා මේ බ්ලැක් කෝබ්‍රාස් කියන ඒවා මේ ගස් වල ඉන්නේ හේතුවත් ඕකයි. ඔය ගොඩක් මෙහි ඔය සර්පයෝ බ්ලැක් කෝබ්‍රා කියන හරිම වේගවත්. උන් ඔය ගස් උඩ ඉන්නේ මේ කුරුල්ලෝගේ කූඩු වලට කියලා බිත්තර කන්න. මේ ගොඩක් ඔය වීඩියෝස් වල මම දැකලා තියෙනවා. මේ බ්ලැක් කෝබ්‍රාස් ගොඩක් ඔය ඒකට කැප්චර් කරලා තියෙන්නේ වීඩියෝස් වල ගස් උඩ ඉන්න. බිම ඉඳන් කවුරුත් දැකලා නැහැ. මොකද මේ බිත්තර ගස් අතු අගට එනවා. මේ බිත්තර කන්න. ඉතින් මේ කට්ටිය මේ ආරක්ෂාකාරී විදිහට තමයි කූඩු හදලා දෙන්නේ. මොකද මේ අතු අගට ආපුවම උන්ට රැඳෙන්න බෑ කෝබ්‍රාස්ට උන් වැටෙනවා. මේ අතු හයිය නැති හින්දා. ඒකෙන් තමයි අතු වල එල්ලෙන්න හදලා තියෙන්නේ. මේ ඒකෙන්ද මම මෙයාගේ ගොඩක් දැකලා තියෙනවා. මම හිතන්නේ සමහර වීඩියෝස් වලත් කලින් දැකලා ඇති. ඔය කෑ ගහන සද්ද ඇහෙන මේ කුරුල්ල ඔක්කොම ඒ කූඩු හදලා තියෙන කුරුල්ල තමයි ඉන්නේ හැමතැනම. හැම ගහකම වගේ ඉන්න. ඒ කියන්නේ ගොඩක් වේලිච්ච ගස් වල ඉන්නේ. මොකද කොළ තියෙන ගස් වල කොළ හින්දා උන්ට එක හදන්න බෑ. අර පේනනේ අර ගහේ මේ ගහ පුරවාම ඉන්නේ පේනවනේ ඔය ගහ ඇතුලේ. මේ වැස්ස වැඩි මම දැන් පල්ලෙහාට යනවා. මේ හිතුවට අද වැස්ස වැඩි ෆෝකාස්ට් එකට වඩා ගිහලා වාහනේ ළඟදී හම්බෙමු. ගයිස් ඉතින් මම බහගෙන ආවා මේ මුලට. මේ පේන්නේ මම පටන් ගත්ත තැන. ඔයාලට පේන මේ දියැල පොඩි දියැලක් වගේ තැන මෙතන පල්ලෙහා මෙතන ලොකු ඉඩක් තියෙනවා. මේ මෙතන මේ ඈත කට්ටියක් බාබකියු දානවා. මට ඒක ફોකස් කරන්න බෑ. මොකද මෙහි කියන ප්‍රයිවසි එක ඒක හොඳ නැහැ. මේ ලොකු ඒරියා එකක් වගේ පේනවනේ. මෙතන හොඳ කැම්පින් සයිට් එකක් වගේ පේන තැනක්. මේ ඇත්තටම පේන තැන නෙවෙයි හොඳට විඳින්න පුළුවන්. මේ આવොත් මේ තියෙන පරිසරය මේ තියෙන ග්‍රීනරි ඉෆෙක්ට් එක එතකොට මේ තියෙන දියැලි වල සද්දේ ඉඳ උදේ ඉඳන් හවස වෙනකම් මෙතන කෑම හදාගෙන ඇවිල්ලා බාබකියු එකක් දාගෙන බ්‍රෙක්ෆාස්ට් එකකට හෝ ලන්ච් එකකට හෝ ඩිනර් නම් බෑ ආෆ්ටර්නූන් කොෆි එකකට වගේ එන්න තියෙනවා කොහොමද? මේ හරි මම ආවා දැන් වාහනේ ළඟට අර සයිට් එකක් පෙන්නගෙන මේ මෙතන මගේ කතාචාර්ය මගේ මාතලි මම ආවේ අර පාර දිගේ උඩහා ඉඳන් ආවේ මොකද මේ මම ඉස්සර පෙන්නුවේ ඔෆ් රෝඩ් එකක් ඔය ඔෆ් රෝඩ් එකේ යන්නත් තිබුණා ඒකට වාහනේට වද දෙනවට වඩා හොඳයි පයින් ගිය එක මේ මොකද මේ වගේ නේචර් එකක් වාහනේ යන එකක් තේරුම් නැහැ. මේක පයින් ගිහිල්ලා වැස්සේ තෙමිලා මඩේ එරිලා කුණැල්ල නැහැ මදුරු නැහැ. ඒවන් හිටියන උනොත් කාගෙන ගියා නම් තමයි ඒකේ තියෙන මේ ජොලිය සහ මේ කුණැල්ල වයින් කරලා ගියා නම් තමයි ඒකේ තියෙන මේක මේ ට්‍රිප් එකේ උපරිම විඳින්න පුළුවන්. මගෙන් වාහනේ දාලා ආවා. වාහනේ යන්නත් තිබුණා. මට වාහනේට වද දෙන්න ඕනුන්නේ නැහැ. වෙන අතන වලවල් දෙක තුනක් තියෙනවා. මේ කාපාක් එකට එහායින් තියෙන පොඩි ගහක් පොඩි ගහන එක ලොකු ගහක් ඒ ළඟට එද්දි මේ තියෙන බෝබබ් ට්‍රීස් කියලා අර ඇෆ්‍රිකන් ගොඩක්ම සොකොට්‍රා අයිලන්ඩ් එක වල අහලා ඇති සෝමාලියාට උඩින් මේ යමන් වල පල්ලෙහාන් සොකොට්‍රා අයිලන්ඩ් කියලා දූපතක්. අනේ දූපතේට ආවෙනික වෙච්ච ගස් තියෙනවා. ඒ ගස් වලින් ආපු පොඩි ඒ වගේ ඉෆෙක්ට් එකක් තියෙන ගහක්. මේ අර චිත් වලට අපි පොඩි කාලේ ඉන්නේ ගස් ගහ කන්නේ කොහම මේ ඉලි දෙකක් ඇඳලා උඩින් ඉලි ගහන මේ වගේ දෙයක් වඩ පේනවනේ. වෙන්නේ තියෙන ඒ වගේ ගහක්. තනිකර වියනක් වගේ කුඩයක් කියලා වගේ තමයි පේන්නේ. මේ පේනනේ මේ වගේ හැබැයි කොළ එන්නේ නැහැ. ගොඩක් වහින්න ඕනේ අර ලංකාවේ අර රිවර්ස්ටන් පතන පෝටන් ප්ලේස් වල තියෙන මේ වගේ හරිම ඝනකම තියෙන ගහක්. මේ ගස් වලට ගොඩක් වහින්න ඕනේ. මේ කාලාන්තරයේ තිස්සේ මේකේ කොළ එන්නේ.
මේ ගස් හරිම හයියයි. කටු තියෙනවා. ඒවා ඇල්ලුවොත් හරිම කටු සහිතයි. මේ පේනනේ යාළුවා නිකන් තනි පොඩ්ඩක් අර අපි හොන්ටඩ් හොරර් ෆිල්ම්ස් වල දැකලා තියෙනද හොල්මන් කියන ෆිල්ම් වල තියෙන්නේ මේ මොනවාද හොල්මන් අවතාර අරගත්ත ගස් අනේ වගේ ගහක් කියලා තියෙනවා ස්පූකි ට්‍රීස් කියන්නේ අනේ වගේ ස්පූකි ඉෆෙක්ට් එකක් තියෙනවා. ඔන්නේ කාපාක් කියන උඩට ඒක පෙන්වන්න මොකද ඒක පල්ලෙන් කැපිලා පේන එක. මේ ගස් තියෙන තැනින් තැන මේ ඒවා මෙහෙට බෝනේ කොහොමද කියලා මම හරියටම ඉතිහාසය දන්නේ නැහැ. මට තනින් තන තියෙන ගොඩාක් තියෙන දැක ගන්න පුළුවන්. ඉතින් guys ඔය තමයි අයින් හම්රන් කියන්නේ. මේ මම කිව්වත් වගේ මෙහි තියෙන ස්ප්‍රින්ග්ස් මම කියන වෝටර්ෆෝල් ගන්න නෙමෙයි ස්ප්‍රින්ග්ස් වලින් අවුරුදු පුරාම ඇක්ටිව් ස්ප්‍රින්ග් එකක් මෙහි තියෙන ස්ප්‍රින්ග්ස් 4ක් වගේ තියෙන. ඒකෙන් ලස්සනම සහ ඇක්ටිව්ම ස්ප්‍රින්ග් එකක් මේ ටවුන් එකෙන් පිට තියෙන ඉතාමත් කෙටි කාලයක් විනාඩි 40කින් වගේ එන්න පුළුවන් ලස්සනම තැනක්. මේ මෙතන ෆැමිලි එකට එන්න පුළුවන්, ඇවිල්ලා ඩේ එක ස්පෙන්ඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේ ඇවිදින කරන්නත් පුළුවන්. අර පොඩි චේන්ජ් එකකට එන්න පුළුවන් තැනක්. ඉතින් ඔය කට්ටිය වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති. මොකද මෙතන තියෙන විශේෂම දේ තමයි මේ වගේ වීඩියෝස් දැකලා ඉතින් අනන්තවත් මේ වගේ වතුර පාරවල් ගලාගෙන යනවා. ඒවට ඉතින් මේ ගල්ෆ් කන්ට්‍රි මට ඒක තමයි හයිලයිට් කරන්න ඕනේ. අපි ලංකාවේ මිනිස් විදිහට අපිට ඒ ලංකාවේ තියෙන නේචර් එකේ තියෙන ඒ මේ ඇට්මොස්ෆියර් එක බලාපොරොත්තු වෙන කොහේ ගියත් ඒක නැති වුණා. මේක අපිට දැනෙන අපි ගෙදරින් පිට වගේ දැන් මෙහි ගොඩක් යන්නේ ඒක නැති වෙනවා. මේ වගේ තැන වලට ආපුවම මේ තියෙන මේක ඇත්තට මිරකල් එකක් කියන්න පුළුවන්. මේ මොකද මේක තියෙන්නේ මහා ලොකු දුරකුත් නෙමෙයි. වන්ට A1 බෝඩ් එකේ නම් කිලෝමීටර් 600ක් වගේ ස්ට්‍රෙච් එකක් තියෙනවා. ඒ ස්ට්‍රෙච් එකේ තියෙන වෙනස්ම කාලගුණය මම කිව්වත් වගේ අර හැමදාම කියන වගේ කිලෝමීටර් 100ක් විතර මේ කන්ද උඩින් එහා පැත්තට ගියාම තනිකර ආයේ තියෙන කාන්තාරය. ඒක ඒ ඉෆෙක්ට් එක තියෙන මේ තැන විතරයි. මොකද මෙහි තියෙන අර ජියෝග්‍රැෆිකල් ඒ කියන්නේ වැඩි දකින්න නැති මේ අසාමාන්‍ය විදිහේ ජියෝග්‍රැෆිකල් චේන්ජස් හින්දා. මොකද මෙහි සිටි එකේ තියෙන මුහුදු මට්ටමින් පල්ලෙහා සහ මුහුදු මට්ටමින් නම් මේ සී ලෙවල් එකේ නම් කිලෝමීටර් 10ක් විතර ගියාම තනිකර එතන තියෙන ස්ටීප් එකක් කිලෝමීටරයක් විතර ලොකුස කඳු රේන්ජ් එකක් තියෙනවා. අනේ රේන්ජ් එකට දැන් ඉන්දියන් ඕෂන් එකෙන් එන හීට් වේව්ස් එහි මොන්සූන් එකේ ඒ වේව්ස් ඔක්කොම මෙහෙට එනවා. ඒ මොයිස්චර් එක ඇවිල්ලා කන්ද උඩින් එහා පැත්තට යන්න අමාරුයි. මොකද ඒ කඳ උස හින්දා. ඒකෙන් ඒ රේන්ජ් එක ඇතුලේ ඒවා කැරකි තියෙනවා. ඇවිල්ලා ඒ එකතු වුණාම තමයි මේ මොයිස්චර් එක හැදිලා මේ හියුමිඩිටි එක වැඩි වෙලා වහින්න ගන්න. ඒ වැස්සත් එක තමයි මේ ඉෆෙක්ට් එක එන්නේ. ඉතින් ඒක අවුරුදු දහස් ගාණක් හෝ ලක්ෂ ගාණක් හෝ ඒ කාලාන්තරය තිස්සේ වෙන දෙයක්. ඒකින් තමයි මේ විදිහට මේ ඉෆෙක්ට් එක හැදලා තියෙන්නේ. ඉතින් ඒක මෙතන ඉන්න මිනිස්සු ගොඩක් ඇත්තටම බ්ලෙස්. මොකද මේ කාල මේ මාස 3ේදී මිනිස්සු බ්ලෙස් කියන්නේ එකක් මේ නේචර් එක විඳින්න පුළුවන්. මේ මොකද අනිත් DCC රටවල් ඔක්කොගෙම තියෙන්නේ 40+ degrees. ඒක තමයි මිනිස්සුත් මෙහෙට එනවා. ඒ මිනිස්සුන්ට ඉන්න බැරි හින්දා. ඒතකොට මෙහි ටූරිසම් එකට ඒක හොඳයි. මෙහි තියෙන බිස්නසස් පොඩි පොප්කෝර්න් එක විකුණන මිනිහගේ ඉඳන් මේ ලොකු අපාර්ට්මන්ට් 5 star hotel එක දක්වා මේ හොඳටම ප්‍රොෆිට් හොයන මාස 3. හැම කෙනා ප්‍රොෆිට් හොයන අවුරුද්දම තියෙන බජට් එක මාස 2-3කින් හොයන්න පුළුවන්. ඒකයි මේ තියෙන විශේෂත්වය. ඉතින් මේ මම ඉතින් කියන්න try කරේ ඔය ඔක්කොම එකතු කරලා මෙහි තියෙන නේචර් එක හින්දා මේ හැමදේම එකේ තියෙන නේචර් එක අපි විඳින්න ඕනේ. මේ මොකද හැමදාම අපිට ඇවිදින්නත් බෑ, හයික් කරන්නත් බෑ. මේ ලස්සන දසුන් බලන්නත් බෑ. අපි ඇස් පේන කාලයක් තියෙනවා. අපිට ඇවිදින්න පුළුවන් කකුල් හයිය කාලයක් තියෙනවා. අපිට මිසින් වෙන්න යන්නේ මේ පාර්ට් එක කොට. ඒකයි මිනිස්සු ස්ට්‍රෙස් වෙලා, ඩිප්‍රෙස් වෙලා හැම වෙලේම ඉන්නේ. මොකද නේචර් එක තියෙන ටච් එක අඩු වෙනවා. ඉතින් මේ අපි ඒක මේ පුදුම විඳ ගන්න එක තමයි ඉතින් කරන්න තියෙන්නේ. ඉතින් මම නවතිනවා. මේ වීඩියෝ එකත් එක දැන් රැ වුණා. අය තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වගේම කලිෆ් සලාලා මොන්සූන් එකේ තව තියෙන ලස්සන තැන් හොයාගෙන ඉතින් මම ඔයාලා එක්ක එකතු වෙනවා තව වීඩියෝ එකක් එක්ක. එතකම මම නවතින්න. වීඩියෝස් බලන්න. කලින් මම සලාලා වීඩියෝස් දාලා තියෙනවා. ඒවත් බලන්න. බලලා ලයික් කරන්න. ලස්සන නම් තව කට්ටියට ෂෙයා කරන්න, තව කට්ටියට බලන්න. මේ කමෙන්ට්ස් එකක් දාන්න. ඕන කමෙන්ට් එකක් මම පිළිගන්න කැමතියි. මේ
හොඳ දෙයක් කරද්දී ඉතින් නරකේවත් වෙන්න පුළුවන් හොඳේවත් වෙන්න පුළුවන්. ඉතින් ඒක මේ මං හදපතුලින් බාර ගන්නවා. ඉතින් thank you. මේ බුදු සරණයි ජය වේවා. God bless to you. හැමදේම පරිස්සමෙන්. Okay, thank you. The moon still dances when the night's unclear. Your story is written in constellations. A master priest without revisions. You back in the morning, I stare out the window and I struggle to something to say. You left in the rain without closing the door. I didn't stand in your way. I miss you more than I miss you before and now. Where I found comfort, God knows. 'Cause you left me just